මල්ලී කාඩ් කොහොමද දෙන්නේ? මහත්තයෝ රතු එක තියෙන ෆෑන් දෙක, ඊට පස්සේ තියෙන තව දෙක කළු එක, ඊට පස්සේ තුන තියෙන ෆෑන් තුන, ඊට පස්සේ හොඳ මේක. එහෙනම් මට දෙක කළු නැති එකෙන් 500ක් දාන්න. ඔයාකට නෑ අඩුවට මෙච්චර. ඉඳ වඩු. කාර් එක බර වැඩි. මේ ඉන්න බලන්න. පහයි 75 තියෙන මහත්තයෝ. මම කමන්නේ නැද්ද ඒ ගාන? පහයි 75ක් හරි 500 200ක් වෙනවද ඒවා කියන්නේ ගාන? 1.75ක් දාලා දෙන්න මහත්තයෝ. මේ හොඳ ඒවා මේ. මේ හොඳ ඒවා දන්නේ නැ පිස්සු කෙනා. මහත්තයෝ මේ මේව මයිනින් කරලත් නැ ඔයා මේ පිස්සු කතා කරනවා. අම්මා පිස්සු දන්නේ නැ නේ. දෙන්න පොත. මේක ඇතුලේ කොලයක් තියෙනවා මහත්තයෝ. හරි ඒකට සල්ලි ටික දාලා මට ඒක ස්ලිප් එක මේ WhatsApp කරන්න හරි මේ බලාගෙන ගිනේ. හොඳ ඒවා හොඳ වදී බලාගෙන ඔය ඇටේ.